හයි ළමයි, කොහොමද ඉතින්? ඔන්න කාලෙකින් ආවා හා හා පුරා කියලා ඔයාලට ආදරේ පිරුණු රසම රස බත් කටු කවලා යන්න. ඇත්තෙන්ම ගොඩ දවසකින් මට එන්න බැරි වුණා. ඒ තරම් වැඩ. වෙලාවක් නෑ. උයා ගන්නවා, බෙදා ගන්නවා, කනවා යනවා. අහම්බෙන් තමයි ඔය වීඩියෝ කෑල්ලක් ගන්න හම්බෙන්නේ. ඒකත් බත් බෙදෙන වීඩියෝ එකක් ගන්නෙ කාලෙකින්. ඉතින් අද තියෙනවා රසම රස මෙනු එකක්. අමතක කරන්න එපා මං හොඳ ළමයෙක් වගේ ඩයට් මේ දවස්වල. පේනවනේ. අද තියෙන්නේ රතු කැකුළු බත් එක්ක බණ්ඩක්කා සලාදෙකුයි පරිප්පු කිරට හදලා කෙළවල්ලන් මාළු මිරිසට හදලා ඔයාලට මතකද මං නාරං ලුණු දෙහි එකේ රෙසිපිය දුන්නානේ. අන්න ඒ හදපු නාරං ලුණු දෙහි කෑල්ලකුත් තියෙනවා. කෑලි නෙමෙයි, සම්පූර්ණ ගෙඩියක්ම තියෙනවා. ඉතින් අද ආදරේ පිරුණු රසම රස බත් කටු කවන්නේ බණ්ඩක්කා සලාදයි පරිප්පුයි නාරං ලුණු දෙහි මාළු මිරිසට හදලා. මෙන්න මේ බණ්ඩක්කා සලාද රෙසිපි එක වීඩියෝ එක ගත්තා මං. ඒක ඔයාලට දවල්ට නෙමෙයි හවසට අරගෙන එන්නම්. මොකද වොයිස් කරන්නත් දැන් වෙලාව හොයාගන්න වෙලාව මට. ඉතින් හැමදාම වගේ අදත් ආදරේ පුරවපු බත් කට කවනවලු. සතුටින් හිනා වෙලා ආදරෙන් ඉන්න.